ආයුබෝවන් කියලා පිළිගන්නව හැම කෙනෙක්ම කුජටෙක් YouTube channel එකට. අද වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලට කියන්න ඕන මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඉස්සරහ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මගේ වීඩියෝ එකක් දාපු හැටියෙම ඔයාලට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. හරි එහෙනම් අපි අද වීඩියෝ එකට යමු.